මම මේක කියලාම ඉන්නම්, මට ආය පානදුරේ බණවලට කියන එකකුත් නෑ. මොකක් හරි ක්‍රමයකින් බලහත්කාරකමක්, ද්වේෂයක් පිට වෙනවා නම් පිට වෙන සොරයක් ගානේ වෛරයක් ඇති වෙනවා. දන්නවද ඒ වෛරය කොහොමද පිරිමහන්නේ කියලා? අර මතකද ඊයේ පෙරේද අර පොඩි එකා කපලා මැරුවා. අවුරුදු 5යි. කවුද කැපුවේ? අම්මා. පින්නතුනේ පිහියේ හැටියට ඒක අර මේ අතුල්ලලා කපන්න බෑ. බෙල්ලක් කැපිය හැකිද එහෙම? රාත්තල් 30 40 කව බරක් අතට එන්න ඕන මොකේද? ඔය සමහරු කියනවා නේද තොපි මරාගෙන මැරෙනවා කියලා. ඔව් ලේසි නෑ කිව්වා කියලා. පේනවද මරාගෙන මරණ හැටි? පුතා මරලා අම්මා මැරුණා. වෛරයේ කෙලවර. මිනිස්සු කියනවා නේද ඔය කියන්නේ නැද්ද තොපි කනවා කියලා? මං දැකලා තියෙනවා බස් වල සමහර රියදුරු මහත්තුරු එහෙම දොස් පරොස් කියනවා නෙමෙයි හොඳේ. බස් වලට එක්ක සෙනග ගන්න බැරි වෙලා වෙන බස් එකක් ගත්තාම පින්වතුනි ටිකට් තුනක් ඇති. පිටිපස්සේ අල්ලනවනේ ග්ලාස් එක කුඩු වෙලා යන්න. රුපියල් 300කට විතර. වෛරය පිට කරන හැටි. මොකටද මිනිස්සු මේ හැල්මේ දුවන්නේ? හැම වෙලේම පිච්චි පිච්චි ඉන්නේ ඇයි? හැම වෙලේම අනෙක දිහා වෛරෙන් කාට හරි වැරදිච්ච ගමන් මිනිස්සු මොකද කරන්නේ? මිනිස්සුන්ගේ හිත්වල තියෙන කැතකම එළියට එනවා. මිනිස්සු පුළුවන් තරම් නිමෙන්න ඕන පින්නතුනි. මිනිස්සු පුළුවන් තරම් සංසුන් වෙන්න ඕනේ. මිනිස්සුන්ට හොඳ ඉවසීමක් තියෙන්න ඕනේ. මේ කරුණු කාරණා නැති වුණොත් අත්වෙන ප්‍රතිඵලය මං ඊළඟට කියන්නම්. අර දැක්කද බදුල්ලේ ටවුන් එකේ පහුගිය දවස්වල අර අයියයි මල්ලි එක දිගට කපා ගත්තා. වෛද්‍යවරු කියනවා මේ හරි කරදරයක් මේ දෙන්න. ඇයි ඒ? දෙන්න දෙමාරුවට කපා ගන්නවලු පින්නතුනේ. මට මතක නෑ මේ පැත්තෙමද අර ඉස්පිරිතාලේ ඉන්නකොට අත කපාගෙන ආවේ බද්ද කෙරුවට පස්සේ. අත කපලා බද්ද කෙරුවා. ඉස්පිරිතාලෙට ගිහිල්ලා අත කපාගෙන ආවා. මේ සමාජෙ එච්චරට කුරිරුයි. මැදවච්චි. සුමානයක් ඇති. පුතා අම්මට පොරවෙන් කෙටුවා. දකින්න ඇති මං හිතන්නේ. මොනාද මේ පිට වෙන්නේ? පින්නතුනේ මේ සංසාරේ අරගෙන එන වෛරේ මං යෝජනා කරන්නේ ඒකයි. මැරෙන්න කලින් වෛරය නවත්තන්න. මේකේ පිරිමහන්න දෙයක් නෑ. එදිරිවාදිකම් පිරිමහන්න දෙයක් නෑ. වෛරක්කාරකම් පිරිමහන්න දෙයක් නෑ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය කුසලස්ස උපසම්පදා, කුසල් විතරක් කරගෙන මැරෙන්න පින්නතුනේ. සංසාරේ කවදනම් අපි ආයේ මිනිස් වෙලා උපදීද? සංසාරේ කවද මේ වගේ ධර්මාසනයක් ඉදිරියේ ජීවමාන මගේ තථාගතයන් වහන්සේ ඉදිරියේ වැඩ ඉන්නාසේ මහා සංඝ රත්නය ඉදිරියේ ඉඳගෙන කවදනම් පින්නතුනි පන්සිල් අරගෙන බණ අහන්නද?.